කොළඹ සිට කිලෝමීටර් 60ක් දුරින් කළුආමෝදර හන්දියෙන් කිලෝමීටරයක් ගිය තැන කන්ද විහාරය හමු වෙයි. ඓතිහාසික ලේඛනවල සඳහන් වන විදිහට 1734 මේ කන්ද විහාරය ආරම්භ වෙලා තියෙනවා. කන්ද විහාරයේ අතිශයින්ම විශේෂ වන්නේ එහි පිහිටි මේ ශ්‍රී විෂ්ණු දේවාලයයි. විශේෂයෙන් මේ විහාරය ප්‍රසිද්ධියට පත් වෙන්නේ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජයන්ගේ දේව මාලිගයත් සමගමයි. ලෝක ප්‍රසිද්ධ දේව රූපයක් ලෙස මේ කන්ද විහාරයේ තියෙන ශ්‍රී විෂ්ණු දෙවියන්ගේ රූපය ජනාතරයට ගෞරවාදරයට පාත්‍ර වෙලා තියෙනවා. නුවර යුගයේ ආරම්භ කළ විහාරාංග අතරට මේ විෂ්ණු දේව රූපය ඇතුළත් වෙලා තියෙනවා ජීවමාන ආකාරයෙන් වැඩ ඉන්න ආකාරයට. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඩක්.